හෙලෝ ගෑනු ළමයි, ඔයාගේ වේවි කොණ්ඩේ කෙළින් කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් කෙරටින් එක, අනික එක ස්ට්‍රේට් එක. ඔයාලා ඒ දෙකේ වෙනස දන්නවද? ස්ට්‍රේට් එකක් කියන්නේ ස්ථිරවම ඔයාගේ කොණ්ඩේ වේවි ගතිය නැති කරලා ආයෙම කොණ්ඩේ වැවෙනකම්ම ස්ට්‍රේට් ලුක් එක තියාගන්න පුළුවන් ක්‍රමයක්. කෙරටින් කියන්නේ මාස 3ක් 4ක් යනකම් ඔයාගේ කොණ්ඩේ පෙනුම ස්ට්‍රේට් ලුක් එකක් තියාගන්න පුළුවන්. ටික කාලෙකින් ආයෙ ඔයාගේ නැචරල් හෙයාර් එක ඒ විදිහටම ඩැමේජ් එකක් නැතිව ඔයාට ලැබෙන ට්‍රීට්මන්ට් එකක්. ඉතින් ඔයත් ස්ට්‍රේට් කරන්න ආසාවෙන් ඉන්න, ඒත් කොණ්ඩේ ඩැමේජ් වෙලා ටික කාලෙකින් කැත වෙයි කියලා බයේ ඉන්න ගෑනු ළමයෙක් නම් ඔප්ෂන් එක තමයි කෙරටින්. හැබැයි හැමදාම ස්ට්‍රේට් ලුක් එක තියාගන්න ඕන කෙනෙක් නම් ස්ට්‍රේට් එකක් කරලා හොඳින් මේන්ටේන් කරලා ලස්සනට තියාගන්නත් පුළුවන්. හැබැයි ඉතින් ඔය කෝක කළත් ආෆ්ටර් ට්‍රීට්මන්ට් ටික හරියටම කරලා කොණ්ඩෙට ආදරෙන් සැලකුවොත් තමයි ලස්සනට තියාගන්න පුළුවන් වෙන්නේ හොඳේ. ඉතින් ඔය හැම දෙයක්ම කරගන්න ඔයත් ඇපොයින්ට්මන්ට් එකක් දාලා අයිබෙස් සැලොන් එකට එන්න.